රයිට් පුතේ අපි පන්ති ආරම්භ කරමු හැමෝටම ආයුබෝවන් සුබ දවසක්. අද දවසේ අපේ පුනරීක්ෂණ පන්තියේ වෙලාව වෙන් කරලා තියෙන කෙටි ප්‍රශ්න වලට. ඔයාලා දකින්නවනේ අද දවසේ අපේ තේමාව තමයි කෙටි ප්‍රශ්න. ඉතින් ඔයාලගේ ප්‍රශ්න පත්‍ර පොතේ පළවෙනි පේපර් එකේ කෙටි ප්‍රශ්න 25 තමයි දැන් සාකච්ඡා කරන්න යන්නේ. හොඳින් බලාගෙන ඉන්න මම ලියන්න වෙලාව දෙන්නම් මගෙත් එක්ක තරගෙට ලියන්න එපා. මම එක පෙළට නැත්නම් මේ වෙලාවත් එක්ක අපිට හිමින් එකින් එක කරගෙන ගියොත් එහෙම හදන්න වෙලාව මදි වෙනවා. ඒක මම එක පෙළට ගණන් ටික හදාගෙන යනවා. හොඳින් අහුම්කම් දීලා බලාගෙන පස්සේ ලියන්න. right. ඔන්න බලන්න. ලියන්න වෙලාව දෙන්න. එතකොට ලියන්න. ඈ. right. ප්‍රශ්න එක 17 පළමු සන්නිකර්ෂණය සඳහා වඩා සුදුසු වගේ යටතෝරා යටි විනාශ. 17 වර්ගමූලය මොකක්ද කියපී කියලා ඔය කියන්නේ. 17 වර්ගමූලය. ඒතරවල දන්නවා 17 කිට්ටුම 16ටනේ. 16 යහ පැත්තේ 16 මල්ටිය ගැහුව ගමන් 17 හැබෙන්නේ. ඒක ඔයාලා දන්නවා. එහෙනම් 17 වර්ගමූලයට වඩා සුදුසු වගේ උතර තියෙන අගයන් අතරේ 4.1 අපි අර බලමු. 4.1 4.1 කින් වැඩි කරමු. 1යි 4යි 4යි 16යි. එතකොට වෙනවා 1යි 8යි 16.8යි 1යි. ගොඩාක්ම ළඟයි නේ. ඊළඟට 4.2 4.2 වැඩි කරලා බලමු. 4යි 8යි 8යි 16යි. එතකොට 4යි 6යි 17.6යි 4යි. 14 වඩා 0.64ක් වැඩි. එතකොට මෙයා ගොඩාක් ඈතයි. එහෙනම් වඩා උචිතම වගේ 4.1 කියලා අගේ. නම් ඔයාම පහසුයි අපිට කවුද වඩා යෝග්‍ය කියන එක හොයා ගන්න පුළුවන්. පළවෙනි ගාන. දෙවෙනි ගාන. රුපියල් 8000න් 75ක අගේ ෂෙයා 8000න් 75. 8000න් 75. 8000 වැඩි කරන්නේ 175. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කැපෙනවා. 75 8න් වැඩි කරන්න පුතේ. කීයද බලමු. බලන් ඉන්න. 8 වරක් 4 බිංදු 4ක් විතර 4කට 56යි 4යි 60යි. මේ බිංදුව අගට දාන්න. ඊයද රුපියල් 6000යි. 8000න් 75ක් කියන රුපියල් 6000කට. ප්‍රශ්නාංක 3. ලේසි පහසු ප්‍රශ්න. කෙටි ප්‍රශ්න කියන්නේ ඒකනේ. right? ඊළඟ ප්‍රශ්නේ තුන්වෙනි ප්‍රශ්නේ. රූපයේ දැක්වෙන කේන්ද්‍රික ඛණ්ඩයේ පරිමිතිය RS එකෙන් කියන්නේ. මෙන්න තියෙනවා කේන්ද්‍රික ඛණ්ඩයක්. මේකේ පරිමිතිය අංශක 120ක කේන්ද්‍රික ඛණ්ඩයක් කියන අරය R. හරිනේ? අපෙන් අහන්නේ පරිමිතිය වටේ දිග මොකද? ඉස්සල්ලාම අපි හොයාගමු වක්‍ර දිග. වක්‍ර දිග. කොහොමද ගන්නෙ? මේ තියෙන්නේ හරියටම වෘත්තයෙන් 3න් එකක්. අංශක 120 කේන්ද්‍රක ඛණ්ඩයක් කියන රෝමයෙන් 3න් එකකට. 3න් එක වැඩි කිරීම වෘත්තයක වටේ දිග ලබා ගන්න සූත්‍රය 2πr. කොන්න මේක සුරු කරන්න පුළුවන් නැත්නම් ඔහොමම තියන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ. ඔන්න වක්‍ර දිග. මේ තියෙන වක්‍ර දිග. එතකොට පරිමිතිය ගන්න මම මොකද කරන්න ඕනේ? පරිමිතිය ගන්න පුතේ මේ වක්‍ර දිග තියෙනවනේ. 3න් 1යි 2πr කියන්නේ. ඒතර ඕන මේ දෙක එකකින් වැඩි කරලා 3න් 2යි 2πr කියලා ලියන්න පුළුවන්. ඒකට එකතු කරන්න 2r. මෙන්න තියෙනවා මේ රූපේ සම්පූර්ණ පරිමිතිය. ඒක කොහොමද? මේ වක්‍ර දිග මේ මම හොයාගත්තා. 3න් 1 වැඩි කිරීම 2πr කියන්නේ මේ වක්‍ර දිග. ඔන්න ඔය වක්‍ර දිගට මේ වෘත්තයේ අරයන් දෙක එකතු කරන්න ඕනේ. මෙතන අරය r මෙතන අරය r 2r එකතු කරන්න. එහෙම වුණොත් තමයි මේ සම්පූර්ණ කේන්ද්‍රික ඛණ්ඩයේ වටේම දිග ලැබෙන්නේ. පැහැදිලිනේ? මේ වක්‍ර දිග තමයි මේ හදාගන්නේ. 3න් 1 වැඩි කිරීම 2πr. මේකේ දෙක මේ එකකින් වැඩි කරලා දෙවරක් එක 2යි කියලා දීවා. බෙදීම තුන එහෙමම 5r එහෙමම. එයාට එකතු කරා මෙන්න මේ අරයන් දෙක 2යි. ඔන්න තියෙනවා මේ සම්පූර්ණ කේන්ද්‍රික ඛණ්ඩයේ වටේ දිග ප්‍රකාශනයේ. පැහැදිලි නේද? right ඊළඟට අපි යමු ඊළඟ ගැටලුව 4 වෙනි ප්‍රශ්නය දී ඇති රූපයේ තොරතුරු අනුව x අගය සොයන්න. 4 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්නාංක 4 ත්‍රිකෝණයක් දීලා තියෙනවා. ඒ ත්‍රිකෝණය සම ද්විපාදයි මේ පාදයේ සමානයි. මෙයා x මෙතන අංශක 50යි. ඔන්න බලන්න x හොයන විදිය. පුතේ ත්‍රිකෝණයක පාද දෙකක් සමානයි නම් ප්‍රමේයක් තියෙනවා. ඒ පාද දෙකට ඉස්සරහින් ඉන්න කෝණ දෙකක් සමාන වෙනවා. එතකොට මේ පාද දෙක සමානයිනේ. ඒ පාද දෙකට ඉස්සරහින් ඉන්න කෝණ දෙකක් සමානයි. මේ පාද ඉස්සරහින් මේ කෝණේ මේ පාද ඉස්සරහින් මේ කෝණට සමානයි. එතකොට මෙතන 50 වෙන පුතේ මෙතන කෝණයක් අංශක 50යි. මෙයා 50 නේ මෙයා අංශක 50යි. දැන් x යන පුළුවන් නේද? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන එකතු අංශක 180ක් කරගන්න.
එහෙනම් x එකතු කිරීම 50 එකතු කිරීම 50 පුතේ සමාන වෙනවා අංශක 180. එතකොට දැන් මට එන x එකතු කිරීම 50යි 50යි 100යි සමානයි අංශක 180කට. දැන් x කිය අගේ ගන්න 180න් 100ක් අඩු කරන්න. එතකොට x කිය අගේ එනවා අංශක 80යි. x කිය අගේ එනවා මට අංශක 80යි. ඔන්න හතරවෙනි ගාන. ඊළඟ ප්‍රශ්නාංක 5 පස්වෙනි ගාන 2x ධන මෙතන ඉන්න එකාගේ සම්පූර්ණ වර්ගය සමාන වෙනවලු 4x වර්ගය ධන හිස්තන ධන 9ට. නියත පදය 9 වෙනවා. නියත පදය 9 වෙච්ච ගමන් පළවෙනි එකේ වරහන් ඇතුළට එන එකාගේ උත්තරේ හිතා ගන්න පුළුවන්. ඇයි? අන්තිමට එන්නේ කොහොමත් වරහන් ඇතුළේ ඉන්න එකාගේ මෙන්න මෙතන ඉන්න එකාගේ වර්ගය නේද අවසානට නැට්ට වගේ එන්නේ. මෙතන ඉන්න එකාගේ වර්ග වෙලා එන එක තමයි මේ ඉන්නේ. 9 කියන්නේ කාගේ වර්ගෙද? 3 වර්ග. මෙයා වර්ග වෙලා මෙතනට දාලා තියෙනවා. මෙතන 9 එනවා කියන්නේ මෙතනට 3 එන්නේ. මැද්දට එන පදේ කොහොමද හොයාගන්නේ? විපද ප්‍රකාශනයක පූර්ණ වර්ගයකදී මැද්දට සෙට් වෙන හැමතිස්සෙම මැද පද දෙකේ ගුණිතයේ දෙගුණය. මුලින් ඉන්න එක්කෙනා වර්ග කරලා ඉස්සරහෙන් දානවා. ඊළඟට පද දෙකේ ගුණිතයේ දෙගුණේ මැද්දට දානවා. මෙතන ඉන්න 2x ගුණ කරන්න 3ෙන් දෙවරක් 3 6යි. එයාගේ දෙගුණේ 12x. නම් මේකේ මැද්දට එන්නේ කවුද? 12x. ඔන්න තියෙනවා ස්කන්ධ දෙක පුරව ගන්න. විපද ප්‍රකාශනයක පූර්ණ වර්ගය කියන කොටසපති අපි හොඳින් අවසන් කරපු ඒකකයක් පාඩම් කොටසක්. ඒකෙදි ඔක ගැන කතා කරමු ඈ. ප්‍රශ්නාංක 6 මම ටිකක් වේගින් යනවා වගේ තේරෙයි. එහෙම යන්නේ අපිට පොඩ්ඩක් වැඩි වැඩ ප්‍රමාණයක් අද දවසේ සාකච්ඡා කරන්න තියෙනවා. හරි. දී ඇති ත්‍රිකෝණ අතරින් අංග සම ත්‍රිකෝණ යුගලය තෝරා අංග සමන අවස්ථාව ලියන්න. මෙන්න ත්‍රිකෝණ තුන. මේක ත්‍රිකෝණයක්. මේ අනිත් එක මේ මතක තියාගන්න මේ කිට් ප්‍රශ්න කිසියම් එක පාඩමක් ඉලක්ක කරගෙන නෙමෙයි. ඔක්කොම පාඩම් වලින් තියෙනවා. ඒකද මේක කෙටි ප්‍රශ්න වල උත්තර ලියන්න ඔක්කොම පාඩම් පුළුවන් වෙන්නේ. එක පාඩමකින් දෙකකින් නෙමෙයි පුතේ මේ කිටි ප්‍රශ්න එන්නේ. ඔයාලට තේරෙනවනේ හැම පාඩමක්ම මේකෙන් ආවරණය වෙන්නේ. ඒකින් නිකම් කුසලටයක් වගේ යන්නයි තියෙන්නේ. m n θ එතන θ මේක p q r. හරි මෙතනින් අංග සමාන ත්‍රිකෝණ යුගලය තමයි මෙන්න මේ ත්‍රිකෝණය මේ ත්‍රිකෝණය. ඒ කොහොමද? ඕනෑම ත්‍රිකෝණයක පාද දෙකක් හා එහි අන්තර්ගත කෝණය තවත් ත්‍රිකෝණයක පාද දෙකක් හා එහි අන්තර්ගත කෝණයට සමාන වෙනවා නම් එවැනි ත්‍රිකෝණ පාකෝප අවස්ථාවට අංග සම වෙනවා කියලා අපි ඉගෙනගමු. පුතේ පාද දෙකයි කොහේ හරි තියෙන කෝණයක් නෙමෙයි සමාන වෙන්නේ. පාද දෙකයි එහි අන්තර්ගත කෝණය. කියන්නේ පාද දෙකට මැදි වෙලා තියෙන කෝණය. තවත් ත්‍රිකෝණයක් පාද දෙකයි පාද දෙකට මැදි වෙලා තියෙන කෝණයට සමාන වෙනවා. ඒ අනුව මේ කියන ලක්ෂණ දෙක පෙන්වන්නේ මෙන්න මේ ත්‍රිකෝණ දෙක. එන අංග සමාන ත්‍රිකෝණය කියලා තමයි PQR ත්‍රිකෝණය පුතේ අංග සම වෙනවා x y z ත්‍රිකෝණයට මොකක්ද අවස්ථාව? පාදයක් කෝණයක් පාදයක් අවස්ථාව වෙනවා. ඔන්න අවස්ථාවක් ලියුවා. right. 7 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්නාංක 7. විසඳන්න වර්ගද සමීකරණ වල අවසාන පියවර. 3x ඍණ 1 වතාවක් x ඍණ 4 සමානයි බිඳුවයි. පුතේ වර්ගද සමීකරණයක අවසාන පියවර මෙන්න මේ වගේ සාධක දෙකක් දීලා ඒ සාධක දෙකේ ගුණිතය සමාන වෙනවා නම් බිඳුවකට කොහොමද අපි මේ සාධක දෙකේ සමීකරණ විසඳන්නේ? මේ සාධක දෙක ගුණ කරාම බිඳුවක් වෙනවා නම් x කිය අගේ ගන්න කියලානේ කියන්නේ. පුතේ මේ දෙන්න වෙන වෙනම සමාන කරන්න බිඳුවක්. එක්ක මෙයා බිඳුවක් කරන්න. 3x අඩු කිරීම මේක සමාන කරන්න බිඳුවක්. ඕ එහෙම නැත්නම් මෙයා බිඳුවක් කරන්න. x අඩු කිරීම 4 සමාන කරන්න බිඳුවක්. මේකෙන් මට x ගේ උත්තරයක් එනවා. මේ අඩු කිරීම එක එහා පැත්තට දැම්මා 3x සමානයි 1යි. දෙපැත්තම 3ෙන් බෙදන්න 3ට 3 කැපිලා යනවා x සමානයි 1 බෙදීම 3යි. මෙන්න x සඳහා එක උත්තරයක් ආවා. හෝ x ගේ අනිත් උත්තරේ x සමානයි අඩු කිරීම 4 එහා පැත්තට දැම්මා. එකතු කිරීම 4ක් බවට පත් වෙනවා. මෙන්න තියෙනවා වර්ගද සමීකරණයේ විසඳුම් දෙක. එක උත්තරයක් x ගේ 3ෙන් එකයි අනිත් උත්තරේ x සමාන 4යි. ඊළඟට 8 වෙනි ප්‍රශ්නය. පුලක පාඩම. වෙන් රූප සතහන් වල අඳුරු කරන ප්‍රදේශ පුලක අංකණය ලියා දක්වන්න. මේක නම් ඔයාලා දන්න දේවල් එකක්මයි. මම ඔයාලට උගන්වලා තියෙනවා. මම පොඩ්ඩක් ඒක ලං කරලා පෙන්නන්න. ඔය පාට කරලා තියෙන්නේ මොකද්ද කියන එක. පළවෙනි රූපේ හොඳින් බලන්න. පළවෙනි රූපේ මෙන්න මේක. මේකේ පුතේ මේ පාට කරලා තියෙන්නේ. ඔයාලට පේනවා A ගේ ඇතුලේ B ඉන්නේ. A කියන පුලකේ ඇතුලේ B ඉන්නේ. මම මේක හදලා උනම් පෙන්නන්න. එතකොට පාට කරලා තියෙන්නේ B ට අයිති නැති ටික. මේ වගේ කුලක වලට අපි කියව උප කුලක කියලා. හරිද? මේ බලන්නකෝ.
A මේ කුලකයේ A මේ කුලකයේ B. ඒතර B ගේ B ඉන්නේ A ගේ ඇතුළේනේ. එතකොට මේකේ පාට කරලා තියෙන ටික හොඳින් බලන්න. මම මේ පාට කරලා තියෙන ටික B ට අයිති නැහැ. මේ පාට කරලා තියෙන ටික B ට අයිති නැත. ඒතර මේ පාට කරලා තියෙන කාටද අයිති? A ට විතරයි අයිති. එහෙනම් මේ පාට කරලා තියෙන්නේ B ට අයිති නැති ටික. B ට අයිති නැති ටික අපි කුලකාංකණය ලියන්නේ කොහොමද? B dash කියන. B ට අයිති නැති ටික කුලකාංකණයෙන් දක්වන්නේ අපි කොහොමද? B dash. B ට අයිති නැත. B dash. ඊළඟ එකේ පාට කරලා තියෙන්නේ මෙන්න මෙහෙම ඒරියයි. හොඳින් බලන්න. කොහොමද කියලා? ඒකේ පාට කරලා තියෙන්නේ මෙන්න මේ වටේ ටික. ඒ කියන්නේ මේ කුලක දෙකට අයිති නැති ටික. කුලක දෙකට අයිති නැතුව එළියෙන් ඉන්න ටික. මේ කුලකේ A කියලා නම් කරලා තියෙනවා, මොව B කියලා නම් කරලා තියෙනවා. පාට කරලා තියෙන්නේ කුලක දෙකට අයිති නැති ටික. මම මේ කුලක පාඩම උගන්වද්දි මේ වෙන් රූපසන අඳුරු කිරීම දුන්නා. හොඳින් බලන්න මොකද්ද මේ පාට කරලා තියෙන්නේ කියලා. මේ පාට කරලා තියෙන්නේ A ටයි B ටයි අයිති නැති ටික. A මේලේ B dash. ඔන්න කුලකාංකණය ලියුවා. A ටයි B ටයි අයිති නැති ටික. කොහොමද අපි කුලකාංකණය ලියන්නේ? A මේලේ B dash. A ටයි B ටයි අයිති නැති ටික. A මේලේ B dash කියන ටික තමයි පාට කරලා තියෙන්නේ. 8 වෙනි ප්‍රශ්නේ ඔන්න කොහොමයි එන්නේ. හොඳින් බලන්න ඉන්න. 9 වෙනි ප්‍රශ්නේ ප්‍රතිලෝම සමානුපාත. මිනිසුන් 6 දිනකට දින 8කදී වැඩක් නිම කර හැකිය. දින දෙකක් වැඩ කිරීමෙන් පසු එම වැඩේ ඉතිරි වන වැඩ ප්‍රමාණය මිනිස් දින කීයද? මිනිස්සු 6 දිනකට දින 8කින් වැඩක් නිම කරන්න පුළුවන්ලු. ඒතකොට 6 දිනකට දින 8යි යන්නේ. 6 වරක් 8 48යි. 6 දිනකට දින 8කින් වැඩේ ඉවර කරන්න පුළුවන් නම් 6 දිනකට දින 8කින් වැඩේ ඉවර කරන්න පුළුවන් නම් 6 වරක් 8 48යි. ඒ කියන්නේ මෙතන තියෙන මුළු කාර්ය ප්‍රමාණය 48යි. මුළු කාර්ය ප්‍රමාණය 48යි. අපිට කියනවා දින දෙකක් වැඩ කිරීමෙන් පසු එම වැඩේ ඉතිරි වෙන වැඩ ප්‍රමාණය කොච්චරද කියලා අහනවා. දින දෙකක් වැඩ කරාට පස්සේ ඒතර දවස් දෙකක් වැඩ කරනවා මිනිස්සු කී දෙනෙක්ද? මිනිස්සු 6 දෙනා. ඒතර දෙක වැඩ කරන්න 6න් 12යි. ඒතර ඉතිරි වැඩ ප්‍රමාණය හොයන්න මොකද කරන්නේ? ඉතිරි ප්‍රමාණය හොයන්න මුළු කාර්ය ප්‍රමාණය 48 කරපු කාර්ය ප්‍රමාණය 12ක් අඩු කරා. ඒතර උත්තරය එනවා 36යි. ඒතර ඉතිරි වෙන වැඩ ප්‍රමාණය මිනිස්සු කියන්නේ 36ක වැඩක් කරනවා. ඒ ප්‍රමාණය මුළු කාර්ය ප්‍රමාණය හොයන්නේ කොහොමද? මිනිස්සු 6 දිනකට දින 8කින් යම්කිසි වැඩක් ඉවර කරන්න පුළුවන්ලු. ඒතර මිනිස්සු 6 දෙනා දින ගාන 8න් වැඩි කරාම 6 වරක් 48. එහෙනම් පුතේ 48ක වැඩ ප්‍රමාණයක් මෙතන තියෙනවා. දවස් දෙකක් වැඩ කරාම ඉතිරි වෙන වැඩ ටික කොච්චරද කියලා අහනවා. ඒතර මේ මිනිස්සු 6 දෙනා දවස් දෙකක් වැඩ කරොත් 6 වරක් 2 12ක් වැඩ ඉවර වෙනවා. 6 දෙනා දවස් දෙකක් වැඩ කරා කියන්නේ 12ක් වැඩ ඉවරයි. 6 වරක් 2 12යි. 12ක් වැඩ ඉවර වෙනවා. 48ක් වැඩ තියෙනවා. 12ක් වැඩ ඉවර වෙනවා. ඉතිරි වෙන ටික හොයන්න මුළු වැඩ ප්‍රමාණය 47යි. ඉවර කරපු වැඩ ප්‍රමාණය 12 අඩු කරන්න. උත්තරේ මට එනවා 36යි. ඉතිරි වැඩ ප්‍රමාණය 36යි. 10 වෙනි ප්‍රශ්නේ. අඳුරු කර ඇති කොටසේ වර්ගඵලයේ කොය පියවිද? අඳුරු කරලා තියෙන කොටසේ වර්ගඵලය. මෙන්න මෙහෙම එකක් පාට කරලා තියෙනවා. එතකොට අඳුරු කරලා තියෙන කොටසේ වර්ගඵලය ගන්න මෙහෙමයි. සමචතුරස්‍රයක් නෙමෙයි සම්පූර්ණ එක්කෙනා. මම හොයනවා ඉස්සලාම සමචතුරස්‍රයේ වර්ගඵලය. සමචතුරස්‍රයේ වර්ගඵලය. සමචතුරස්‍රයක වර්ගඵලය ගන්න දිග වැඩි කිරීම පළලේ. මේ සමචතුරස්‍රයේ දිගත් 7යි පළලත් 7යි. තොර දිග පළලෙන් වැඩි කරන්න 4ක් 7 49යි. එහෙනම් සමචතුරස්‍රයේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 49යි. ඊළඟට මම හොයනවා කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය. කොහොමද කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය වෙන්නේ? ඔයාලට පේනවා කේන්ද්‍රික ඛණ්ඩයක් ඔතන අඳුරු කරලා නැහැ. හරි සමචතුරස්‍රයෙන් කේන්ද්‍රික ඛණ්ඩයේ කොටසක් අයින් වෙන්න ඕනේ. ඒතර මට කියන්න මෙතන ඉන්නේ මේ තියෙන්නේ මේ කේන්ද්‍රික ඛණ්ඩේ මුළු රවුමෙන් කීයෙන් පංගුවද? හොඳටම පේනවා අංශක 90ක් මෙතන කියන්නේ. එන මේ තියෙන්නේ මෙන්න මේ කොටස මුළු රවුමෙන් 4න් පංගුවක් වගේ. මේ තියෙන මුළු රවුමෙන් කීයෙන් පංගුවද? 4න් පංගුව. එහෙනම් කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය ගන්න 4න් 1 වැඩි කිරීම වෘත්තයක වර්ගඵලය ලබා ගන්නා සූත්‍රය πr. ආදේශ කරා. සුළු කරා 4න් 1 වැඩි කිරීම π 7න් 22යි. r අරය 7යි. r වර්ගයෙන් 7 වතාවක් 7යි. දැන් සුළු වෙනවා. යටේ ඉන්න 4 උඩේ ඉන්න 7 කැපි. උන් දෙන්න බෙදෙනවා 4ට 2 ගොඩවල් 2යි 22ට 2 ගොඩවල් 11යි. තව කවුරුත් කැපෙන්නේ නැහැ ඉතුරු ටික වැඩි කරා. මේ 11 7න් වැඩි කරා. 11 සරක් 77යි. බෙදීම යට ඉතුරුනා දෙකක් උදේ. මේ යට දෙකක් ඉතුරු නැහැ. ඒ දෙකෙන් බෙදන්නත් ඕනේ. 77 දෙකෙන් බෙදුවාම 38.5යි. උදේ එහෙනම් කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර 38.5යි. 38.5යි. එහෙනම් අඳුරු කර වර්ගඵලය හොයන්න. අඳුරු කළ
වර්ගඵලය හොයන්න මොකද කරන්නේ? මුළු සමචතුරස්‍රයේ වර්ගඵලය 49න් අඩු කරනවා කේන්ද්‍රික ඛණ්ඩයේ වර්ගඵලය 8.5. අඩු කරමු මෙතන දශම බිංදුවයි නැහැ පැත්තෙන් 10 5යි දශම දිබ්බාටෙන් බිංදුවයි 1යි. ඔන්න තියෙනවා. අඳුරු කළ කොටසේ වර්ගඵලය එහෙනම් වර්ග සෙන්ටිමීටර 10.5 වර්ග සෙන්ටිමීටර 10.5. මේක පොඩ්ඩක් ඉතින් කෙටි ප්‍රශ්නයකට උචිත නැති ගාන. ටිකක් සැර වැඩි පේනවනේ ටිකක් හදන්න තිබ්බනේ. උචිත නැති ගාන කමන්නේ නැහැ. උචිත ගාන විතරක් නෙවෙයි නේ. මතක තියාගන්න. ප්‍රශ්න පත්‍ර හදනවා කියන්නේ බබා උතුම් වගේ මේ මට ඕන ගණන් ටික හදන එක නෙමෙයි ඈ. ඒක තමයි හපංකම. අපිට ලේසි ගණන් තියෙනවා, අමාරු ගණන් තියෙනවා. ගණන් 1000 2000 අපි හදනවා. හරි? හැම දෙයකටම මුණ දෙන්න මානසිකත්වය හදාගන්න. හරි? අමාරු ගානක් ආපු ගමන් අම්බෝ ඒක අමාරුයි. ඒක නම් මට බෑ. අනේ මට ඒක තේරෙන්නේ නැහැ. අනේ මට ඒක හෙන අමාරුයි කියන එක නෙමෙයි. ඔළුවේ හැමතිස්සෙම තියාගන්න ඕන. මම ඒක හැමදාම ඔයාලට කියනවා. මානසිකව වැටෙන ළමයි නෙමෙයි මගෙත් එක්ක ඉන්න ඕනේ. ඉතින් ඒකත් එක්ක ජීවත් වෙන්න ඕනේ. අපි මේ හැමදාම මේ වගේ ගණන් හදන්න ගන්න. ඔයාලට ඒක අමාරු වෙන්නේ නෑ පුතේ. ආරම්භය අමාරුයි. හැබැයි හැමතිස්සෙම අපිට මේ ගණන් පේනවා නම්, මේ ගණන් හදනවා නම්, අනේ මේක හදන්නේ මෙහෙමයි කියන එක හරිය ඔළුවට යනවා. ඔයාලා මේකින් මේ ගාන අපහැදුනට ප්‍රශ්නයක් නෑ. මේ ගානක් ආවොත් හදන්නේ මෙහෙමයි කියන එක ඔළුවට දාගන්න ඉස්සල්ලා. ඊට පස්සේ ඊළඟ වටෙන් ඔයාලා දැනගෙන ඊට පස්සේ ආනේ වෘත්තයක වර්ගඵල හොයන්න 5r වර්ගය දානවා. මෙතන වෘත්තෙන් 4න් එකක් තිබ්බින්ද 4න් එකයි 5r වර්ගය දානවා. ඔන්න ඔය චූටි කොටස් ඉගෙන ගනින්. අපි තාම මේ ඉගෙන ගන්නවා. අපි ඉගෙන ගන්නවා. පාඩමක් උගන්වපු පමණින් ඔයාලට ගාන පුළුවන් වෙනවා නම් හරි ලේසියිනේ. ඉස්කෝලේ ගාන උගන්වනවා. ඔයාලා ගෙදර ඇවිල්ලා ආතල් එකේ ඉන්නවා. මුකුත් පොතක්වත් බලන්න ඕනේ නේ. විභාගෙ දෙනවා, ගාන බලනවා, හදනවා, ලකුණු ගන්නවා. ඒක හරි සුන්දරයිනේ. එහෙම නෙමෙයිනේ ප්‍රායෝගිකව එහෙම වෙන්නේ නෑනේ පුතේ. එහෙම වෙන්න බැරි හින්දානේ පුතේ මේ මෙච්චර ගණන් පොත් බිහි වෙලා තියෙන්නේ. සිංහල පොත් බිහි වෙලා, ඉතිහාසයේ පොත් බිහි වෙලා, විද්‍යාව පොත් බිහි වෙලා මේ වගේ පොත් ගණනාවක් එන්නේ ඔයාලට. ඒකෙන් අමතරව ඔයාලා පසු අභ්‍යාසයේ යෙදෙන්න ඕනේ හින්දා. ඒකෙන්ද පුතේ එක පමණින් ඔයාලට එක ගානෙන් එක සැනින් පුළුවන් වෙන්නේ නැහැ. ඒක නිසා තමයි මේ වගේ වැඩසටහනක් කරන්නේ. ඔයාලට මේ දේවල් පුළුවන් කරන්න තමයි පුතේ මේ වැඩේ කරන්නේ. ඉතින් ලස්සනට මගෙත් එක්ක මේ වැඩේ කරගෙන යමු. කාලයක් යනකොට, ටික කාලයකට යනකොට මේක හුරු වෙයි. මේ වැඩේ පුළුවන්. ඒක මට එක සැනින් කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. හරි? ඒක න හදාගෙන යමු ඉස්සරහට. ඊට පස්සේ 11 වෙනි ගාන ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ අතර අනුපාතය 1ට 2ට 3 නම් ඒ කුඩාම කෝණයේ අගයසයයි. ඒක කිව්ව ගමන් මෙහෙමයි කරන්න ඕනේ. 11 වෙනි ගාන. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ අතර අනුපාතය 1ට 2ට 3යි. එහෙනම් මම ඔය කෝණ 3 ත්‍රිකෝණේ කෝණ 3 x ඇතුලේ ලියා ගන්න. 1ට 2ට 3යි කියන්නේ එක කෝණයක් x. අනිත් කෝණේ 2x, අනිත් කෝණේ 3x කියලා ලියන්න. ඔන්න ත්‍රිකෝණයක කෝණ 3 අතර අනුපාතය 1ට 2ට 3යි. 1x 2x 3x. මේකේ කුඩාම කෝණේ x යගෙන හොයන්න කියන්නේ දැන් පුළුවන් නේ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතු. x එකතු කිරීම 2x එකතු කිරීම 3x. සමාන කරන අංශක 180. 3 2 5 6යි ඔක්කොම x 6යි. සමාන 180යි. x යගේ ගන්න 6 අයින් කරන දෙපැත්තම 6යි. 6ට 6 කැපෙනවා x සමාන 186යි මිදුව අංශක. ඔන්න නේද? කුඩාම කෝණයගේ x සමාන අංශක 30යි කියලා මට ලැබෙනවා. ඕක නේද අපෙන් අහන්නේ කුඩාම එකාගේ, කිච්චිම එකාගේ, පොඩිම එකාගේ අගේ කීයද? ඔන්න අපි පොඩි එකාගේ අගේ හොයාගත්තා. ඊළඟට පුතේ අපි 12 වෙනි ගානටත් යමු. ප්‍රශ්නාංක 12. මාසයකට 102ක සුළු පොලියකට 25000ක් ණයට ගත්ත අයෙකු මාස 3කට පස්සේ ගෙවිය යුතු පොලිය. කෙටියෙන් හදන්න 25000ක් ණයට ගන්නේ මාසයකට 102ක පොලියක් යටතේ 102යි මාසයකට පොලිය මාස 3කින් ආපසු ගෙවන්න. ඒතර ගෙවිය යුතු මුළු පොලිය කීයද කියලා අහන්න ඒක හොයන්න. ඔය ලියලා තියෙන ප්‍රකාශනයේ සාධාරණයි නේද? ඇයි 25000ක් ණයට ගන්නවා 102යි මාසයකට පොලිය මාස 3කින් ගෙවන්න යන්නේ. ඒක 3ෙන් වැඩි කරන්න ඕනේ. දැන් මේක සුළු කරමු. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කැපෙනවා. පුතේ 25 අරක් දෙක 50යි 50 වතුනක් 150. මේ බිංදු අගට දාන්න. කීයද පුතේ රුපියල්? රුපියල් 1500. එහෙනම් මෙයා ණය නිදහස් වෙනකොට මේ ගත්ත ණය මුදලට පොලිය ගෙවන්න රුපියල් 1500. මාස 3ට මේ 3ේ පොලිය 1500. ඊළඟ පුතේ මම හදනවා 13 වෙනි ප්‍රශ්නයක්. එක බෙදීම x එකතු කිරීම එක බෙදීම 2x සුළු කරන්න. පුතේ භාග. මේවා භාගම තමයි. වේගී අක්ෂරයක් ආපු හින්දා විශේෂණ නමක් දෙනවා යාලට වේගී භාග. 아무තේ හිතන දෙයක් නෑ භාග හදන විදිහට. එකතු කරන්න නම් හරයන් සමාන වෙන්න ඕනේ. මෙතන හරය 2x මෙතන 1x හරය සමාන කරගන්න මම මුගේ හරය යට දෙකකින් වැඩි කරනවා. මෙයාගේ යට දෙකකින් වැඩි කරොත් උඩටත් ඒ දෙයම කරා උඩත් දෙකකින්. දැන් සුළු කරා.
දෙක x කින් වැඩි කරාම පුතේ 2x වෙනවා. උඩ දෙවරක් එක 2යි. දාන්න 2x උඩ 1යි. දැන් මුන් දෙන්නගේම හරයන් දෙක සමානයි. එම හරයම දැම්මා 2 1 එකතු කරා 3යි. උත්තරේ එනවා 3 බෙදීම 2යි. උත්තරේ මට එනවා කීයද? 3 බෙදීම 2x කියලා. පැහැදිලි නේ? ඊළඟට 14 වෙනි ප්‍රශ්නය. ඒකාකාර හරස්කඩක් සහිත ඝන වස්තුවක පතුලේ වර්ගඵලය 25ක් උස 40කි. ඝන වස්තුවේ පරිමාව. අනේ මතක තියාගන්න පරිමාව ගන්න කොහොමද? ඒකාකාර හරස්කඩක් නම් තියෙන්නේ එයාගේ පරිමාව ගන්නේ හරස්කඩ වර්ගඵලය පුතේ වැඩි කරලා දිගින්. ඔන්න මතක තියාගන්න. ඒකාකාරයි කියන්නේ එකම විදිහේ හරස්කඩක් තියෙන ඝන වස්තුවක පරිමාව ගන්න හැමතිස්සෙම කරන්න තියෙන්නේ එයාගේ හරස්කඩ වර්ගඵලය දිගින් වැඩි කරන්න. ප්‍රශ්නේ බලන්න. ප්‍රශ්නේ ඒකාකාර හරස්කඩක් නේ තියෙන්නේ. ඒකාකාර හරස්කඩක්. ඒතර ඒක නේද අපි ප්‍රශ්නේක වර්ගඵලය පරිමාව හොයන්න. පරිමාව හොයන්න පාවිච්චි කරන්නේ. හරස්කඩ වර්ගඵලය වල දිගින් වැඩි කරන්න කියලා කියන්නේ. හරස්කඩ වර්ගඵලය වල මොකෙන්ද වැඩි කරන්නේ? දිගින් වැඩි කරන්නේ. ප්‍රශ්නේ ඒකාකාර හරස්කඩක් තියෙන දෙයක් කරන්නේ. ප්‍රශ්නේ හරස්කඩ වර්ගඵලය හොය එයාගේ දිගින් වැඩි කරාම එයාගේ පරිමාව වෙනවා. 9 වශයෙන් කියන්නේ එහෙම. ඒතර මේකත් ඒ වගේ එකක් කියලා හිතන්නකෝ. ඒතර එයාගේ හරස්කඩ වර්ගඵලය 25යිලු. ඒක වැඩි කරන්න එයාගේ දිග 40 පරිමාව. වැඩි කරන්නේ 25ක් 4 100යි. මේ බිඳුව අකට දාන්න. ඕන උත්තරේ ඝන සෙන්ටිමීටර් 1000. පරිමාව වෙනවා කීයද ඝන සෙන්ටිමීටර් 1000යි. ඊගාවට 15 වෙනි ප්‍රශ්නය ප්‍රශ්නාංක 15 සමාන්තර රාශියක් තියෙනවා. වලට රූපේ පේනවනේ. මෙතන අංශක 100යි බාහිර කෝණේ අංශක 100යි. මේගොල්ලන් සමාන්තරයි. සමාන්තර රාශියක්නේ සම්මුඛපාද සමාන්තර වෙනවා. හරිද? P Q R S. අපෙන් අහනවා P Q R කෝණය කීයද කියලා. මෙන්න මූ කීයද කියලා. මේක කීයද කියලා. පුතේ මේ බලන්නකො. මෙයා 100 නම් මෙයා කීයද? සරල රේඛාවක්නේ. මෙයා 80යි නේද? ඇයි සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණයන් එක එකතු කීයක් වෙනවද? අංශක 180ක් වෙනවා නේද? සරල රේඛාවක් මත බද්ධ කෝණ අංශක 180ක් වෙනවා නේද? එහෙනම් මෙයා 100 නම් 180 වෙන්නේ මෙයා 80. ඒ කියන්නේ PSR කෝණයගේ අංශක 80යි. එයා 80ක් වෙච්ච ගමන් මෙයා නිකම්ම 80ක් වෙනවා. අපි දන්නවා සමාන්තර රාශියක සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමානයි. එනම් මල්ලියන එම නිසා PQR කෝණයගේ සමාන අංශක 80. මෙයා 80 නම් මෙතන කෝණයට අංශක 80යි කියන්නේ. right. ඉතින් මට ඔයාලට පෙනෙන සීමාව තුල හැදිය හැකි ගාන එපමණයි. තව එකක් යටින් හදන්න ඉඩකුත් තියෙනවා. කමන්නේම මේ ලස්සන පිටුවකින් නවත්තන්න. ඊළඟ ගණන් ටික හදන්න කලින් ඔය ටික ලස්සනට ලියා ගන්න දැන් ඔන්න මම වෙලාව දෙනවා. ඉක්මනින් ඔය ගණන් ටික ලියා ගන්න. අවදානමක් තියෙනවා නම් ලියන්න මදුවේ කියලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. පටන් ගන්න දැන්. මම ටිකක් ඔය වේගෙන් තමයි යන්න වෙන්නේ. උතනට අපි හුරු වෙන්න ඕනේ. ඔයාලගේ වේගයට මම හැදෙනවට වඩා වෙන්න ඕනේ මගේ වේගයට ඔයාලා හැදෙන එක. හොඳේ? මට පුළුවන් ඔයාලගේ වේගයට ෆ්ලෝ වෙන්න. ඒක නෙමෙයිනේ කරන්න ඕනේ. මගේ වේගයට ඔයාලා එන්න. උතනට අපි ගණන් හදන්න ඕනේ. ඒ ස්පීඩ් එකට යන්න ඕනේ තමයි මම මේව හදාගෙන යන්නේ. ඉක්මනට ලියා ගන්න. මෙන්න මේ ගානේ 8 වෙනි ගානේ පුතේ මෙතන එන්නේ පුතේ A ඡේදන B dash කියන එක. මෙන්න මේක A ඡේදන B dash හරිය. B dash කියලා කිව්වහම එතකොට මෙන්න මේ වටේ ටිකක් පාට වෙනවනේ B dash කියලා කිව්වහම. ඒතර A ඡේදන B dash කියලා එන්න ඕනේ. පුතේ අතන පොඩි වැරද්දක් වුණා මගේ. ඒක අපි හදාගමු. මෙතනට එන්නේ A ඡේදන B dash. ඒ කියන්නේ B ටයි නැති හැබැයි A ටයි. කොහොමද එන්නේ? ඒක පොඩ්ඩක් හදාගන්න. right. ඊළඟට අපි ආව 16 වෙනි ප්‍රශ්නේ ඉඳලා. right. ප්‍රශ්නාංක 16 මෙන්න මේ සරල රේඛාවක් දිහා මෙයාගේ අනුක්‍රමණය හොයන්න කියනවා අපිට. මෙදී
අර අනුක්‍රමණය හොයන්න නම් ලක්ෂ දෙකක ඛණ්ඩාංක දෙන්න ඕනේ. එකක් පැහැදිලිව දීලා තියෙන මෙන්න මේ ලක්ෂයේ ඛණ්ඩාංක ඍණ 2.4 කියලා. තව ඛණ්ඩාංකයක් දීලා නැති වුණාට අපිට මේ ප්‍රස්ථාරයේ මූල ලක්ෂය හරහා යනවා කියන එක පෙන්වුම් කරලා තියෙනවා. ඒතර මූල ලක්ෂයේ ඛණ්ඩාංක කියන්න දෙයක් නැහැ. මෙතන බිඳුවකම බිඳුව කියලා දානවා අපි. හරි. දැන් එහෙනම් මේ ප්‍රස්ථාරයේ අනුක්‍රමණය හොයාගන්න පහසුයි. පුතේ ප්‍රස්ථාරයක අනුක්‍රමණය ගන්නේ කොහොමද? 9 වසරේ උගන්වනවා කොහොමද y ඛණ්ඩාංක වෙනස? එයාගේ y ඛණ්ඩාංක වෙනස බෙදනවා x ඛණ්ඩාංක වෙනසින්. අද ලක්ෂ දෙකක ඛණ්ඩාංක දීලා දුන්නාම එයාගේ y ඛණ්ඩාංක වෙනස බෙදනවා පුතේ x ඛණ්ඩාංක වෙනස. නම් මට එයාගේ ගන්න පුළුවන්. y ඛණ්ඩාංක වෙනස ගන්න කොහොමද? මෙතන මේ ඉන්නේ x යගේ මේ ඉන්නේ y යගේනේ. y වෙනස ගන්න 4 බිඳුවක් අඩු කරන්න. 4න් අඩු කරනවා බිඳුව ඔක්කොම y ඛණ්ඩාංක වෙනස බෙදන්න. x ඛණ්ඩාංක වෙනස මෙතන x යගේ ඍණ 2යි. ඒකෙන් අඩු කරන්න මෙතන x යගේ බිඳුව. දැන් සුරු කරන්න ඒතර m යගේ එනවා සමානයි. 4න් බිඳුවක් අඩු කරාම 4යි. බෙදීම ඍණ 2 අඩු කිරීම බිඳුවක ඍණ 2ම තමයි. එතකොට m යගේ මට එනවා 4න් 2ක් අඩු කරාම 2යි ඍණ 3ද ඍණ 2යි කියන්නේ. එහෙනම් ඕම් ඔය ප්‍රස්ථාරයට අනුක්‍රමණය එනවා කොහොම 2යිද ඍණ 2යි. තව ඉස්සරහට මේවා දැනගන්න හම්බ වෙනවා අපිට ගණන් හදාගෙන යනකොට. 17 වෙනි ප්‍රශ්නය. ප්‍රශ්නාංක 17 2 8 5 4 2 3 6 3 2 මේකේ මාතේ කියන මධ්‍යස්ථය හොයන්න එහෙම කියලා කියනවා. අපි ඉස්සල්ලා මධ්‍යස්ථය හොයන්න කලින් මේ ටික පිළිවෙලට ලියාගෙන ඉමු. අඩු එකේ ඉඳලා වැඩි එකට 2 2 2 3 3 4 5 6 8 ඔච්චරයි නේද? 1 2 3 4 5 6 7 8 9 1 2 3 4 5 6 7 8 9 right. පළවෙනියටම අහන්නේ මේකේ මාතය මොකක්ද කියලා. ඔයාලා දන්නවා මාතය කියලා කියන්නේ කිසියම් දත්ත සමූහයක වැඩිපුරම ලියවිලා තියෙන දත්තේ. මේකේ වැඩිපුරම ලියවිලා තියෙන 2 2 2 කියලා. වැඩිපුරම ලියවිලා තියෙන. එහෙනම් මේකේ මාතය 2යි. දෙවෙනි එක අහනවා මධ්‍යස්ථය මොකක්ද කියලා. මධ්‍යස්ථය කියලා කියන්නේ පුතේ මැද ඉන්න එක. මධ්‍යස්ථය කියලා කියන්නේ මැද ඉන්න එක. මේ දත්තවල මැද ඉන්නේ කවුද? දත්ත 9යි තියෙන්නේ. 9 මැද ඉන්නේ පස්වෙනියා. 1 2 3 4 5 මෙන්න ඉන්නවා. මූ තමයි මැද ඉන්නේ. හරිනේ. මේ පැත්තට දත්ත 4යි මේ පැත්තට දත්ත 4යි. හරියට මැද ඉන්නේ. එහෙනම් මේ දත්ත සමය මධ්‍යස්ථය 3. හොඳට මතක තියාගන්න. එහෙම කියන්න පුළුවන් ওই දත්ත ටික පිළිවෙලට හිටියොත් විතරයි. ආරෝහණ පටිපාටියට හෝ අවරෝහණ පටිපාටියට දැම්මොත් විතරයි මධ්‍යස්ථය කියන්න පුළුවන්. අපිළිවෙලට තියෙන දත්තවල අපිට මධ්‍යස්ථයක් කතා කරන්නවත් බෑ හොඳේ. ඒකයි මම මේ දත්ත ටික පිළිවෙලට සකස් කරගත්තේ. 18 වෙනි ගාන මෙතනින් හදන්න. 6යි ඒගේ 3යි ඒගේ දෙවෙනි බලයේ 8යි බීජේ කුඩා පොදු ගුණාකාරය. මෙන්න මෙහෙමයි කරන්නේ. මේ කට්ටිය අනු ප්‍රථමක සාධක ඇසුරෙන් ලියාගමු. 6යි ඒ කියලා කියන්නේ කොහොමද? 2ේ පළවෙනි බලය වැඩි කිරීම 3ේ පළවෙනි බලය වැඩි කිරීම ඒකේ පළවෙනි බලය. 3යි ඒගේ වර්ගය කියන්නේ 3 කොහොමද ප්‍රථමක සංඛ්‍යාවක් නේ ආයෙ හදාගන්න දෙයක් නැහැ. 3ේ පළවෙනි බලය වැඩි කිරීම ඒකේ දෙවෙනි බලය. 8යි b කියන්නේ 8 ප්‍රථමක සාධක වලින් කිව්වොත් කොහොමද? 2ේ තුන්වෙනි බලය කියන විතරයි ලියන්නේ. ඒ 2ේ බලය කෙලින්ම 8 කියන්න පුළුවන්. 2ේ තුන්වෙනි බලය 8යි. දෙවරක් 2 4යි හතරවරක් 2 8යි. 2ේ තුන්වෙනි බලය වැඩි කිරීම b ගේ පළවෙනි බලය. ඔන්න ඔහොම දැන් මේ ඉන්න ඉලක්කම් ටික ලියා ගන්න ප්‍රථමක සාධක වල බලයන්. ලියාගෙන ගැහුව යටින් ඉරා මේගොල්ලන්ගේ කුඩා පොදු ගුණාකාර බවට පත් වෙන්නේ. 2ේ බල තියෙනවා මෙතන හැමතැනම. 1ේ බල වලින් ලොකුම බලය ගන්න පල්ලෙහාට. 2ේ බල වලින් ලොකුම බලය 2ේ තුන්වෙනි බලය. වැඩි කිරීම 3ේ බල තියෙනවා. 3ේ බල වලින් ලොකුම බලය ගන්න පල්ලෙහාට 3ේ පළවෙනි බලය. වැඩි කිරීම. ඒකේ බල තියෙනවා. ඒකේ බල වලින් ලොකුම බලය ගන්න පල්ලෙහාට ඒකේ දෙවෙනි බලය. වැඩි කිරීම. b ගේ බල තියෙනවා. b ගේ බල වලින් ලොකුම බලය ගන්න පල්ලෙහාට b. ඔය ටික සුරු කරන්න උත්තරේ. 2ේ තුන්වෙනි බලය පුතේ 8යි. 8 3ෙන් වැඩි කරාම 8 වරක් 3 24යි. ඒකේ දෙවෙනි බලය ඔන්න තියෙනවා. කුඩා පොදු ගුණාකාර. ප්‍රශ්නාංක 19. රූපේදී තොරතුරු අනුව ACB කෝණය අගය කීයද කියලා බලමු. මෙතන අංශක 40යි. මෙතන 70යි. මෙතන 35යි. ACB කෝණය කියලා අහන්නේ ACB කෝණය. මෙන්න මෙයාවයි අපෙන් අහන්නේ කීයද කියලා. කොහොමද බලමු ඒක ගන්න. මුකුත් වෙන දත්ත දීලා නැත. මෙයාවයි හොයන්න ඕනේ.
කොහොමද යාව ගන්නේ? හරි. මෙයා 40යි මෙයා 70යි 40යි 70යි 110යි. එහෙනම් ලොයිට් මේක අංශක 70ක් වෙනවා. තේරුණාද? මේක ත්‍රිකෝණයක් පුතේ. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුන එකතු 180 සම්පූර්ණ වෙන්න බෙබේ. එහෙනම් මෙයා 40 මෙයා 70 40 70 එකතු කරව 110යි. 180 වෙන්නේ මෙතන 70ක් වෙන්න ඕනේ. 110 70 180. මෙතන 70 නම් මෙතන ලොයිට් 70නේ. ඒ ප්‍රතිමුඛ කෝණවල විශාලත්වය සමානයි. මෙයා 70 නම් මෙයාත් අංශක 70. දැන් බයිද මේක හොයන්න පුළුවන්. ඕන් එයාලා කියන ACB කෝණය අපිට ලැබෙනවා කොහොමද? 180 පුතේ අඩු කරන්න මේ දෙන්නගේ එකතුව 105. අඩු කරාම මට ගානට උත්තර එනවා අංශක 75යි කියලා. එහෙනම් ඕන ACB කෝණයගේ හොයාගත්තා අංශක 75. ACB 75. ACB නෙමෙයි ACB. ප්‍රශ්නාංක 20. 20 වෙනි ප්‍රශ්නය. ධාතු කැටයක් උඩදැමීමේ පරීක්ෂණයකදී තුනට අඩු සංඛ්‍යාවක් ලැබීමේ සම්භාවිතය. තුනට අඩුයි කිව්වම ධාතු කැටේ 1 තියෙනවා, 2 තියෙනවා. එච්චරයි. අවස්ථා දෙකයි තියෙන්නේ. ධාතු කැටේ ඔක්කොම පැති 6ක් තියෙනවා. ওই පැති 6න් තුනට වඩා අඩු සංඛ්‍යාවක් ලැබෙන්න chance දෙකයි තියෙන්නේ. එහෙනම් 6න් 2යි. ප්‍රශ්නාංක 21. 21 වෙනි ගාන. සමාන්තර ආශ්‍රයක මේ හරි වැරදි දාන්න තියෙන්නේ. සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද සමානයි. සම්මුඛ පාද කියන්නේ මුහුණට මුහුණලා තියෙන පාද. දැන් මේ තියෙන සමාන්තර ආශ්‍රයයක් කියලා අපි කමු. මම මෙතනින් අදින්නම් මේ තියෙන සමාන්තර ආශ්‍රයයක් කියනකොට. තර සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද මෙන්න මේවා දිගින් සමානයිලු. හරිනේ. සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද දිගින් සමානයි. හරි. සමාන්තර ආශ්‍රයේ විකර්ණ දිගින් සමානයි. මේ එක විකර්ණයක් මේ අනිත් විකර්ණයක්. විකර්ණ දිගින් සමානයි. ඒක නම් පට්ටවල බොරුවක්. වැරදි. විකර්ණ දිගින් සමාන වෙන්නේ. සමාන්තර ආශ්‍රයක සම්මුඛ කෝණ සමානයි. සම්මුඛ කෝණ කියන්නේ මෙන්න මෙතන කෝණයයි මෙතන කෝණයයි සමානයිලු. මෙන්න මෙතන කෝණයයි මෙන්න මෙතන කෝණයයි සමානයි. ඒක හරි. සමාන්තර ආශ්‍රයක ඒකෙන් ලක්ෂණේ තියෙනවා. ප්‍රශ්නාංක 22. තප්පරයට මීටර් 500ක ඒකාකාර වේගයෙන් ගමන් කරන රොකට්ටුවක් පැයකදී ගමන් කරන දුර කිලෝමීටර වලින් සෑහෙන. එයා තප්පරයට මීටර් 500යි. එක සෙකන්ඩ් එකකට එක තප්පරයකට මීටර් 500ක් යනවා. මීටර් 500ක්. ඒ කියන්නේ කිලෝමීටර් භාගයක්. එකගද? මීටර් 500ක් කියන්නේ කිලෝමීටර් භාගයක්. තප්පරයට. ඒතර තප්පර 60ක් විනාඩියක් කියන්නේ තප්පර 60ක් නේ. විනාඩියක් කියන්නේ තප්පර 60ක් නේ. ඔව්. ඒතර තප්පර 60කට 60 සෙකන්ඩ් වලදී ඒ කියන්නේ විනාඩියකට කොච්චරක් යයිද මෙයාට? තප්පරයට භාගයයි නම් කිලෝමීටර්. තප්පර 60කදී කිලෝමීටර් භාගයේ ඒවා 60 ගුණයක් යනවා. ඇයි ඒක තප්පරයකටදී කිලෝමීටර් භාගයක් යනවා. තප්පර 60ක් එහෙම නැත්නම් විනාඩියකට කිලෝමීටර් භාගය 60ක්. එතකොට කිලෝමීටර් භාගය 60ක් කියන්නේ කිලෝමීටර් 30යි. එහෙනම් රොකට් එක විනාඩියට කිලෝමීටර් 30ක් යනවා. මාර වේගය යන්නේ විනාඩියට කිලෝමීටර් 30ක් යනවා. අහන්නේ අපිට පැයකදී කොච්චරක් යනවාද කියලා නේද? ඒතර පුතේ මේ විනාඩියකට යන ප්‍රමාණයනේ. ඔයාලා දන්නවා විනාඩි 60ක් විනාඩි 60ක් මේ જાතියව 60ක් පැය එකක්. විනාඩි 60ක් පැය එකක්. එහෙනම් පැයකදී යන ප්‍රමාණය හොයන්න මොකද කරන්න ඕන? පැයකදී යන ප්‍රමාණය හොයන්න. විනාඩියකට කිලෝමීටර් 30 නම් විනාඩි 60කට යන ප්‍රමාණය හොයන්න. කිලෝමීටර් 30 වැඩි කරන්න යන්න. 6 වරක් 3 18යි 0.2 අකට දාන්න. මෙයා කිලෝමීටර් 1800ක්. පැයක් යනකොට කිලෝමීටර් 1800ක් එන්න දුරක් යනවා. පැයකට කිලෝමීටර් 1800ක දුරක්. ඊළඟට පුතේ ප්‍රශ්නාංක 23 වෙනි ගාන. මෙන්න මෙහෙමයි කියන්නේ 2x එකතු කිරීම y සමානයි 9යි 3x එකතු කිරීම 5y සමානයි 21යි. මෙන්න සමීකරණ දෙක. ඔය දෙක විසඳන්නේ නැතුව x ධන y ගේ උත්තරය හොයලා දෙන්න. මේක විසඳන්නේ නැතුව يعني වෙන වෙනම x යගේ y යගේ හොයන්නේ නැතුව අපිට හොයලා දෙන්නලු x එකතු කිරීම y කියන කෙනාගේ උත්තරය. x ධන y ගේ උත්තරය හොයලා දෙන්න. කොහොමද ඒක කරන්නේ? 3යි 2යි 5යි අඩු කරොත් එහෙම 4යි. මෙතන පුතේ පොඩි මිස්ටේක් එකක් තියෙනවා. මෙතන ඍණ වෙන්න ඕනේ. ඒත් දැන් 4ක් වෙනවනේ. 6ක් වෙනවා. 2යි 3යි 5යි මේ දෙක එකතු කරොත් 5යි මේ දෙක එකතු කරොත් 6ක් වෙනවා. එතකොට වැරදෙනවා. මෙතන හදාගන්න 4y කියන. මෙතන 4y කියලා හදාගන්න. නැත්නම් ඔක හදන්න බෑ. කාණේ පොඩි වැරද්දක් වෙලා තියෙනවා. මෙතන 4y කියලා හදාගන්න. හරි? හොඳයි. දැන් මේක විසඳන්නේ මෙහෙමයි ඈ.
දැන් x වෙනමයි y වෙනමයි හොයන්නේ නැතුව x එකතු කිරීම වලට උත්තරයක් ගන්නයි යන්නේ. x වෙනම y වෙනමයි කියන්නේ දෙන්නමගේ අගේ වෙන වෙනම හොයන්නේ නැතුව x දන්න y ගේ උත්තරේ ගන්නයි යන්නේ. තේරුණාද කියන වැඩේ? අපි කරන්න යන්නේ x වෙනමයි y වෙනමයි හොයාගන්නේ නැතුව. වෙන වෙනම හොයන්නේ නැතුව දැන් සැරෙන් සැරේ ලොග් වෙන කට්ටිය ලීව් වෙලා මේ රෙකෝඩින් එකවත් බලන්න නැත්නම් ඉතින් සැරෙන් සැරේ කට් වෙනවයි ලොග් වෙනවයි ගියාම කරදරේ හරියට වැඩේ කරගන්නේ නැහැ. ඔන්න බලන්න ගන්න. මම පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය පුතේ එකතු කරා. පදින් පද එකතු කරමු. උඩ ඉන්න 2x ට මම එහෙම ලියන්න ඕනෙත් නැහැ. එකතු කරලා දාන්න පුළුවන්. 2x 3x එකතු කරාම 5x එකතු කිරීම. උඩ ඉන්න y ට යට ඉන්න 4y එකතු කරාම 5y. එතනවා මේ දෙන්න එකතු කරලා යටින් දානවා 2 3 5x. මේ දෙන්න එකතු කරලා යටින් දානවා 4y ට y එකතු කරාම 5y. සමානයි 21යි 9යි. මේ ඉසිම වෙන්නේ නැත්තද? දැන් සේරම පහෙන් බෙදලා කට්ටියද පහෙන් බෙදාගෙන යනවා. 5ට 5 කැපෙලා x එනවා. එකතු කිරීම 5ට 5 කැපෙලා y එනවා. සමාන 30 පහෙන් බෙදුවා. ඕන. දැන් අර x කියන්නේ කවුද කියලා දන්නෙත් නැහැ. y කියන්නේ කවුද කියලා දන්නෙත් නැහැ. හැබැයි x ට y ට එකතු කරාම එන උත්තරේ 6 කියලා. තේරුණා? ඔය කෙටි ප්‍රශ්න වලට ඔන්නෝමයි ඒකට උත්තරේ ගන්න තියෙන්නේ. නිකන් මතක තියාගන්න ප්‍රසිද්ධ ගානක් ගොඩක් O level ගණන් වලට එනවා. ඊළඟ රූපයේ දැක්වෙන තොරතුරු අනුව PQ පාදය හොයන්න. උදේ මේක දැක්කහම කවද මතක් වෙන්නේ? පයිතකරස්. පයිතකරස්ගේ මොකද්ද මතක් වෙන්නේ? ප්‍රමේය මතක් වෙන්නේ නේද? හරි. ත්‍රිකෝණයක් මේ දිග 13යි මේ දිග 5යි මෙයාවයි අහන්නේ. මම ඒක x කියලා දාන්න පයිතකරස් ප්‍රමේය ගොඩ කාලෙක. කොහොමද? පයිතකරස් ප්‍රමේය කියන්නේ කර්ණයේ වර්ගය 13 වර්ගය සමාන ඉතිරි පාද දෙකේ වර්ගයන් දෙක. 5 වර්ගය දාන x ගේ වර්ගයට සමාන. 13 වර්ගය 169යි. සමානයි 5 වර්ගය 25යි දාන x ගේ වර්ගය. 25 මේට ගේන කරන 169 අඩු කිරීම 25. සමානයි x ගේ වර්ගය. 169 25 ගියාම 144යි සමානයි x ගේ වර්ගය. මොකද x ගේ වර්ගය 144 නම් x ගේ අගය හොයන්න දෙපැත්තම වර්ගමූල. වර්ගයට වර්ගමූල කැපෙනවා දැන් එන x ගේ අගය 12. x ගේ මට ලැබෙන x සමානයි 12යි කියලා. පැහැදිලිද? right. අවසාන ප්‍රශ්නය ප්‍රශ්නාංක 25 වෙනි ප්‍රශ්නය. පහත රූපේ පීඨ 3 මීටර නියත දුරින් හා PQ-ට සම දුරින් පිහිටි x හා y ලක්ෂවල පිහිටීම් පත පිළිබඳ දැනුම භාවිතයෙන් දිය. දල සටහන යන්නේ. මම ඔයාලට වෙනම සමීනකක් දාලා පත මූලික පත කියලා දුන්නා. ඒවට ආවේ නැත්නම් YouTube එකේ ඒවා වීඩියෝ තියෙනවා. අනේ කරුණා කරලා ඒව බලලා ඉගෙන ගන්න. මෙන්න PQ ලක්ෂ දෙක පීඨ මීටර 3ක් දුරින් යන පතේ ඇදලා තියෙනවා. P ලක්ෂයට මීටර 3ක් දුරින්. පීඨ මීටර 3ක් දුරින් කියන්නේ P කියන්නේ ලක්ෂයක්නේ. ලක්ෂයකට නියුදුරින් යන්නේ මේ ලක්ෂයේ පතේ මොකද්ද වෘත්ති. හරි. ඒක ඇඳලා තියෙන මේදී. දැන් අපිට තව දෙයක් කියනවා ඊළඟට PQ-ට නියත දුරින්. PQ-ට සම දුරින්. නියත දුරින් හා PQ-ට සම දුරින් පිහිටි x හා y ලක්ෂ දෙක වල පිහිටීම. පත පිළිබඳ දැනුම් භාවිතය. මෙතන පොඩ්ඩක් ප්‍රශ්නේ වැරද්දකුත් තියෙනවා. නැතුව නෙමෙයි. මෙතන PQ-ට සම දුරින් කිව්වම රේඛාවක් විදිහට සලකන්නේ. ඔයාලා ඒක හදාගන්න ඔයාලා P හා Q-ට සම දුරින් කියලා උතන ඇදෙන්නේ. PQ-ට සම දුරින් කිව්වහම කෙලින්ම ලැබෙන්නේ රේඛාවක්නේ. ඒතර ඒක චුටි අවුලක් තියෙන ඔය ප්‍රශ්නේ. ඒක නෙමෙයි බලාපොරොත්තු වෙන්නේ යාලා. P හා Q-ට සම දුරින් එන්න. ඒක හදාගන්න PQ වෙනේ වලට PQ නෙමෙයි ඒක PQ වැරදි P හා Q එන්නේ. right. P හා Q-ට සම දුරින්. P හා Q කිව්වම මොකද්ද? ලක්ෂ දෙකක් නේ. ලක්ෂ දෙකකට සම දුරින් මොකක්ද දන්නේ? ලම්බ සමච්ඡේද. මෙතනින් කවකට තිබ්බ භාගයට වැඩි දුරක් ගත්ත උඩින් චාපේ ගෙහුව. යටින් චාපේ ගහනවා මෙතනින් තිබ්බ උඩින් චාපේ ගෙහුව යටින් චාපේ ගෙහුව. ඔය දෙක මේක මෙහෙට වෙන්නේ කැපෙයියේ. වෘත්තෙත් එක්ක කැපෙයි. හරියට ඇඳුත් එහෙම. ඕන්න ඒ චාප දෙක කැපෙන තැන් දෙක අඩුවල තියලා යා කරගන්න. ඔන්න ඔහම යා කරගත්තාම ඒ එන ලම්බ සමච්ඡේදකයේ මෙන්න මේ වෘත්තයේ තැන් දෙකකින් කැපෙනවා. ඒ කැපෙන තැන් දෙක x හා y කියලා නම් කරනවා. වැඩේ හරිනේ. P හා Q ට සමදුරින් කිව්වහම P හා Q කියන්නේ ලක්ෂ දෙකක්. ලක්ෂ දෙකකට සමදුරින් යන ලම්බ සමච්ඡේදක. දැන් මේ රේඛාවේ ලම්බ සමච්ඡේදකේ ගාන්නේ ලම්බ සමච්ඡේදකේ වෘත්ත තැන් දෙකකින් කැපෙනවා. ඒ කැපෙන තැන් දෙක x හා y කියලා නම් කරනවා. right. ඔන්න කෙටි ප්‍රශ්න 25 සාකච්ඡා කරලා අවසන් කරා අපේ පළමු ප්‍රශ්න පත්තරේ. දැන් ඔයාලා හැමෝම ඔකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න ඉක්මනින් ඔක ගහගෙන ලස්සනට පිළිවෙලට ලියා ගන්න ඔයාලගේ පේපර් බුක් එකේ ඕකේ උත්තර ටික. ඉක්මනින් ස්ක්‍රීන්ෂොට් එක ගහගන්න.
හොඳයි. සම්පූර්ණ කරගන්න පුතේ මම මේ ටිකක් ඉක්මනින් කතා කරගෙන ගියේ බලන්න තේරෙනවා. මම මේ කාල සීමාවට ප්‍රශ්න 25 සාකච්ඡා කරලා ඉවර කරන්න ඕනේ. ඒ කියන්නේ ලියනවා විතර නෙවෙයි. ලියන්න විතරක් තිබ්බනම් ප්‍රශ්නයක් නෑ. ඔයාලට තේරුම් කරන ගමන් ලියනවා කියන එක නැවත බියෝ එකකින්ද මම මේ පැය ඇතුළත මම ඒක සාකච්ඡා කරලා අවසන් තේරුණානේ රයිට්. එහෙනම් ඒ ටික නිදහසේ අනිවාර්යයෙන්ම ලියන්න. මම මේක වීඩියෝ එක දානවා ඒ ටික බලලා ඔය සැරේ සැරේ ලොග් වෙච්ච කට්ටිය මගේ හැරුණු කාරණා ටික ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලලා සම්පූර්ණ කරගන්න. මේක මහා මං කිව්වේ පූජා වට්ටියක් වගේ වැඩක්. මේකට අත ගහන්න. හරි ටිකක් කාලයක් යනකොට සතියක් දෙකක් යනකොට මේ වැඩෙත් එකට ඉඳලා පුතේ නිකම්ම ඔයාලට ගණන් ටික පුළුවන්. ඒක ඒකාන්තයි. මොකද හැමදාම අලුත් දේවල් ඉගෙන ගන්න. ඒක තමයි වෙන්න ඕනේ. ගණන් අමතක වෙන්නේ නැහැ මේ විදිහට කරනවා. ඒකින්ද එකතු වෙලා වැඩ ටික කරගෙන අමතක වෙච්ච කාරණා ටික නැවත වතාවක් මතක්. රයිට්. එහෙනම් අදට පුතේ මම මෙතනින් ගණන් පන්තිය අවසන් කරනවා. අපි නැවතත් ආයිත් හම්බ වෙන්නේ හෙට නෙමෙයි අනිත් දවසේ ඉරිදා දවසේ බලාපොරොත්තු වෙනවා ටිකක් වැඩි වෙලාවක් ගණන් පන්තිය ඉරිදා දවසේ කරගෙන යන්න. හරි. එහෙනම් අදට ඇති හැමෝටම ආයුබෝවන්.